සුබ දවසක් වේවා යාළුවෝ සියලු දෙනාටම. ඉතින් CJ YouTube channel එකට ඔයගොල්ලෝ හැම දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද 2024 ජනවාරි මාසේ 31 වෙනිදා බදාදා දවසේ. එතකොට ඔයගොල්ලෝ දන්නවා අද තමයි මාසයක් එහෙම නැතිනම් monthly candle එකක් close වෙන්නේ. ඒ කියන්නේ මේ 2024 අවුරුද්දේ close වෙන පළවෙනි monthly candle එක. හරි, ඒකත් එක්ක මම ඔයගොල්ලෝ දන්නවා මාකට් එකේ ලොකු volatile movement එකක් වෙන්න පුළුවන්. ඒ වගේම අද දවසේ release වෙන්න තියෙන USD news ගැන බැලුවොත් high impact news විදිහට අපිට 6:45ට තියෙනවා ADP non farm employment change එක. හරි, ඊට පස්සේ Chicago PMI එක සහ oil news එක තියෙනවා 8යි කාලට වගේම 9ට. එතකොට අද දවසේත් high impact news කීපයක්ම තියෙනවා. එතකොට ඒ time ගැන අවධානයෙන් ඉන්න. එතකොට ඒකත් එක්ක ඔයාලට මතක ඇති පාන්දර 3ට API weekly oil stock එක දාලා තියෙනවා. ඒකත් positive විදිහට තමයි market එකට ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ dollar currency එකට positive. ඒ කියන්නේ ඔයගොල්ලෝ දන්නවා gold එකට negative විදිහට තමයි effect එක එන්නේ. හරි. එතකොට ඒකත් එක්ක ඊයේ දවසේ කතා කරොත් ඊයේ 1 hour chart එකේ ඔයාලට මතක ඇති මම video එකේ පැහැදිලිවම කිව්වා zone දෙකක් ගැන. හරි. ඊයේ market analysis video එක බැලුවා නම් මේ zone දෙක අනිවාර්යෙන් ඕගොල්ලන්ට නෝට් කරගන්න පුළුවන් වෙන්න ඕනේ. මොකද first bearish divergence එක හදලා මේ zone එකෙන් reject වෙන්න පුළුවන් කිව්වා. මෙයා මේක break out කළොත් මේ උඩ තියෙන මේ OB එකත් එක්ක තියෙන 0.7786 zone එකටම එන්න පුළුවන් කිව්වා. market එක තාම down trend විදිහට තියෙන නිසා high එකේ ඉඳන් low එකට fibonacci tool එක ඇන්දොත් ඔයාලට බලන්න පුළුවන් fibonacci golden pocket area එක තමයි මම අර කියන area එකට එන්නේ. හරි, මේක හරියටම ප්ලේස් කරගත්තොත් මෙන්න මේ විදියට ආඩ පේනවා. මේ මම මාක් කරන් තියෙන ෆිබොනාචි গোল্ডන් පොකට් ඒරියා එක. මේ උඩ තියෙන්නේ 0.7786 ඒරියා එක. එතකොට මෙයා එක්ක මෙතනින් රිජෙක්ට් වෙන්න ඕනේ නැත්නම් උඩින් රිජෙක්ට් වෙන්න ඕනේ. හරි, ඉතින් මේ කතා කළ විදියට ඔයාලට මතක ඇති මම ගෲප් එකෙත් ලිමිට් සෙල් එන්ට්‍රි දෙකක් දුන්නා. එකක් මෙතන 2038 2044 ගන්න කියලා ඔයාලට බලන්න පුළුවන්. ඒක 2040 ඉඳන් ප්‍රයිස් එක ඩ්‍රොප් වෙලා තිනවා 2031ට. හරි, පිප් 85ක් වගේ ප්‍රොෆිට් වෙන්න අවිල්ල තියෙනවා. ඒ වගේම උඩින් ගත්ත සෙල් එක ඔයාලට බලන්න පුළුවන්. ගෲප් එකෙත් මම මේක ෂෙයා කරා 2048 ඉඳන් ප්‍රයිස් එක ඩ්‍රොප් වෙලා තියෙනවා 2030ට. ඒ කියන්නේ පිප් 180ක් වගේ ප්‍රොෆිට් වෙන්න ඒ සෙල් ට්‍රේඩ් එකත් අවිල්ල තියෙනවා. එතකොට දැනට හෝල් සෙල් ට්‍රේඩ් එකක් විදිහට තියෙන්නේ TP එක 2000 දාපු මෙන්න මේ 2048 2049 අතර ගත්ත උඩම සෙල් එක. හරි, මම හිතනවා පැහැදිලි වෙන්නේ නැති කියලා. එතකොට ඊයේ දවසේ කොහොමද මාකට් එකේ එන්ට්‍රි ටික ඇවිල්ලා තියෙන්නේ කියලා. හරි, එතකොට අපි දැන් මෙතන ඉන්වැලිඩ් සෝන් ටික සහ දැනට රන් වෙන ට්‍රේඩ් ටික අපි මෙතනින් අයින් කරගන්න පුළුවන්. ඒ වගේම දැනට තියෙන සෙටප් එක අපිට මේ යට සෝන් එක තාම වැලීඩ් බයි සෝන් එකක් විදිහට තියෙනවා. ඒ වගේම මෙතන ෆිබොනාචි গোল্ডන් පොකට් ඒරියා එක මම අයින් කරනවා. ඒක මේ වෙනකොට මිටිග්‍රේට් වෙලා තියෙනවා. මේ OB එකත් මිටිග්‍රේට් වෙලා තියෙන නිසා අයින් කරලා දාන. එතකොට මෙන්න මේ වගේ clear market view එක තමයි තියෙන්නේ. අපි මේ 1 hour chart එකේ තියෙන setup ටිකත් මේ විදිහට අයින් කරගමු fib tool එකත් එක්ක. හරි, මම දැන් මුලින්ම 5 minute chart එකට එනවා. දැන් අපි බැලුවොත් 5 minute chart එකට අදාළව දැන් තියෙන setup එක ඔයාලට පේනවා පොඩි divergence එකක් වගේ එකක් හැදිලා තියෙනවා. හරි, එතකොට price action එකේ මේ විදිහට පොඩි drop එකක් තියෙනවා. හරි, ඊට සාපේක්ෂව RSI momentum indicator එකේ පොඩි අප් එකක් තියෙනවා. එතකොට RSI එක 21 එකයි ඕව සෝල්ඩ් එකේදී ක්‍රොස් වෙලා තියෙනවා. එතකොට මෙතන පොඩි buying power එකක් තියෙනවා. එහෙම කියන්න හේතුව තමයි දැනට මාකට් එක correction එකක් දීලා තියෙන්නේ කොතෙන්ටද කියලා බැලුවොත් අපිට බලන්න පුළුවන් මේ high එකේ ඉඳන් low එකටම Fibonacci tool එක දාලා මේ විදිහට
දැනට මාකට් එකේ කරෙක්ෂන් එක ඇවිල්ලා තියෙන්නේ 0.5 ලෙවල් එකෙන්. ඒ කියන්නේ 0.5 ලෙවල් එකෙන්. එතකොට මෙයා මේ උඩ වාලට පේනවා ලොකු ඉම්බැලන්ස් එකක් තියෙනවා මේ. ලොකු ඉම්බැලන්ස් ඒරියා එකක් තියෙනවා 0.5 ෆිබොනාචි গোল্ডන් පොකට් එක 0.786 ඒරියා එකට උඩ. එතකොට ඔය ටික ෆිල් කරලා මාකට් එක පහළට එන්න චාන්ස් එකක් තියෙනවා. හැබැයි ඒක අනිවාර්යෙන් එහෙම වෙන්න ඕනේ කියලා නීතියක් නැහැ. හරි. එතකොට මම දකින්න දේ මේ ඩයිවර්ජන්ස් එක වැඩ කළොත් අපිට මෙන්න මේ කී ඒරියා එකෙන් අද පොඩි බයි එකක් ගන්න පුළුවන් උඩ සෝන් එක ටාගට් කරලා. හරි. හැබැයි මේකේ පොඩි රිස්ක් එකක් තියෙනවා. අපි ප්‍රයිස් රේන්ජ් එක මාක් කරගමු 2033. අපිට ලෝ එක ගන්න පුළුවන් 2031.5 වගේ. එතකොට බොහොම පොඩි ස්ටොප් ලොස් එකක් තියලා 2030 වගේ ස්ටොප් ලොස් එකක් තියලා ටාගට් කරන්න. එතනින් එහාට ලොකුවට ස්ටොප් ලොස් හෝල් කරන්න එපා. මොකද මාකට් එක ගොඩක් ඩවුන් වෙන්න තමයි වැඩි chance එකක් තියෙන්නේ. එතකොට මම ටාගට් කරන්නේ මේකේ 0.7786 zone එක කිට්ටුවට අප් වෙලා මෙහෙම පහලට sell වෙයි කියන එක. හරි. එතකොට මෙයා මෙතනින් අප් වුණත් අපිට එතකොට sell entry confirm sell entry ගන්න zone විදිහට first sell zone එක මම mark කරගන්නවා golden pocket area එක. හරි. පොඩි pip ගානක් එක්ක ඔයාලට බලන්න පුළුවන් 2041.1 2041.12. ඔන්න first selling zone එක මම අද දවසේ monitor කරන් ඉන්න. අපි මේකට කලර් එක red දාගමු අපේ target selling zone එකක් නිසා. හරි. ඔයාලටත් මේ ටික mark කරගන්න පුළුවන්. ඊට පස්සේ මම 0.786 area එක ගන්නේ නැහැ. 0.786ටත් උඩ තියෙන මෙන්න මේ unmitigated OB level එක තමයි ඊළඟට මම ගන්නේ. අපිට price range එක විදියට ගන්න පුළුවන් 2046.22 අනිත් එක 2047.33. හරි. ඔන්න එතකොට තව key selling area එකක් තියෙනවා. හරි. එතකොට 5 minute chart එකේ මම ඉන්නේ මෙන්න මේ වගේ clear view එක. එතකොට දැනට තියෙන setup එකත් එක්ක මම මෙතනින් buy එකක් target කරනවා. හැබැයි හොඳට මතක තියාගන්න මේකේ risk එකක් තියෙනවා. risk එක manage කරගන්න මෙතන stop loss එක විදිහට මම දාන්නේ 2030 වගේ. එතකොට ආසන්න වශයෙන් pip 30ක් වගේ බොහොම පොඩි stop loss එකක්. හරි. ඒකත් එක්ක මම take profit එක තියෙනවා මෙයාගේ මේ 0.7786 zone එකට ආසන්න වශයෙන් 2044.42 වගේ. RR එක එතකොට වෙනවා මේ trade එකේ 3.96. හරි. එතකොට ඕක තමයි අද වීඩියෝ එකේ දෙන buy entry එක. එතකොට target කරන්න buy එක hold කරන්න නෙවෙයි, හරිම තැනින් නැවත strong sell එකක් ගන්න. හරි. මං හිතනවා ඔන්න ඒක පැහැදිලි වෙන්නේ නැති කියලා. එතකොට buy එක ගන්න හේතු මොනවාද? ඒකට ගත්ත confirmation මොනවාද කියලා බැලුවොත් ඔයාලට පේනවා divergence එක තියෙනවා. එතකොට RSI එක 21 එකයි oversold එකේදී cross වෙලා තියෙනවා. Fibonacci level එකේ 0.5 level එකෙන් විතරයි reject වෙලා තියෙන්නේ. එතකොට උඩ ලොකු imbalance එකක් තියෙනවා. ඒ වගේම unmitigated OB එකකුත් තියෙනවා. එතකොට මේව touch කරන්න market එක up වෙන්න පුළුවන්. හරි. එතකොට ඒ ගැන අවධානයෙන් ඉන්න. ඒක 100ට 100ක් නිවැරදි නොවෙන්න පුළුවන්. හැබැයි සැලකිය යුතු movement එකක් ආවොත් pip 20ක් 30ක් profit එකේ run වෙනකොට stop loss entry එකට අරගෙන ඔයාලගේ position ටික පුළුවන් තරම් අර ආරක්ෂිත විදිහට entry ටික hold කරන්න. අනවශ්‍ය risk එකක් ගන්න යන්න එපා. හරි. එතකොට ඔන්න ඔය විස්තරය තමයි අපිට 5 minute chart එකේ තියෙන්නේ. ඉතින් අපි දැන් යමු monthly candle එකට. මොකද monthly candle එකක් close වෙනවා. ඒකත් එක්ක ඔයාලට මතක ඇති මේ මාසේ bearish එකක් විදිහට close වෙන්න තියෙන සම්භාවිතාවය ගොඩාක් වැඩි කියන එක මම කතා කරා. හරි. එතකොට ඔයාලට පේනවා monthly chart එකේ මම අර කතා කළ divergence එක පැහැදිලිව තියෙනවා. හරි. එතකොට monthly chart එකේ මේ තියෙන setup එකත් එක්ක මේ මාසේ මම target කරන්නේ ගොඩක් දුරට bearish එකක් විදිහට close වෙයි කියලා. හරි. මොකද මේ divergence එක වැඩ කරලා තියෙන විදිහත් එක්ක ඔයාලට previous market එකට ගිහිල්ලා බලන්න පුළුවන්. එතකොට market එක ආව ලොකුම high point එකට ඇවිල්ලා තියෙනවා. හරි. එතකොට මේ විස්තරات එක්ක market එකේ technically background එක තියෙන්නේ අනිවාර්යෙන් sell වෙන්න. එතකොට ඒකට supportive විදිහට අද එන news ටිකත් ආවොත්, ඒ කියන්නේ මේ news ටිකත් ඊයේ වගේ සැලකිය යුතු විදිහට positively ආවොත් අනිවාර්යෙන් gold එක මේ මාසේ candle එක close කරයි bearish candle එකක් විදිහට. හරි. එහෙම වුණොත් මාකට් එක 2000 කියන ලෙවල් එකට උනත් එන්න පුළුවන්. මගේ ටාගට් එකත් ෆයිනල් සෙල් ට්‍රේඩ් එකේ TP එක 2000 තමයි දාලා තියෙන්නේ. මම හිතනවා පැහැදිලි වෙන්නේ නැති කියලා. එතකොට මේ monthly candle එක ගැන ගොඩක් අවධානයෙන් ඉන්න. එතකොට මම ටාගට් කරන්නේ මෙයා bullish එකක් විදිහට close නොවේයි. ලොකු සම්භාවිතාවයක් තියෙන්නේ bearish candle එකක් විදිහට close වෙන්න.
හරි. එතකොට මන්ත්ලි චාට් එකේ විස්තර කතා කරලා අපි ඊළඟට වීක්ලි චාට් එකට ආවහම ඔයාලට පේනවා වීක්ලි චාට් එකෙත් සැලකිය යුතු දේවල් කීපයක් තියෙනවා අපිට කතා කරන්න. ඉතින් අපි කලිනුත් කතා කරා. එතකොට මෙතන බවුන්ස් එක අරන් තියෙන කී ලෙවල් එක ගැන කතා කරා. එතකොට වීක්ලි චාට් එකෙත් රෙගුලර් බෙයරිස් ඩයිවර්ජන්ස් එකක් තියෙනවා. ඒකත් එක්ක සති විදිහට ගත්තොත් 1යි 2යි 3යි සති 3ක් වගේ ඩ්‍රොප් වෙලා තියෙනවා. එතකොට මේ සතියත් ලොකු chance එකක් තියෙනවා මේ කතා කරන විදිහට තව පහලට සෙල් වෙන්න. එතකොට ඒකත් එක්ක ඔයාලට මතක ඇති මේ low එකේ ඉඳන් high එකටම අපි Fibonacci tool එක place කරලා බැලුවා. එතකොට market එක bounce වෙලා තියෙන්නේ golden pocket එකකින්. හරි. එතකොට ඒ setup එකත් එක්ක market එක සැලකේතු recovery එකක් අරන් තියෙනවා. එතකොට ඔය buy entry ටික liquidate කරන්නත් එක්ක market එක sell වෙන්න ලොකු chance එකක් තියෙනවා. හරි. නැවත up වුණොත් අපිට උඩින් තව sell එකක් ගන්න පුළුවන්. හරි. daily chart එකට ආවම market එකේ ඊයේ දවසේ candle එක ගැන බැලුවොත් ඔයාලට පේනවා දවස් කීපයක් strong up එකක් ඇවිල්ලා තියෙනවා. හරි. එතකොට ඊයේ දවසේ candle එකෙන් ඔයාලට පේනවා අපි අර target කරන් හිටපු විදිහට market එකේ අපි මේ Fibonacci tool එකත් place කරලා තිබුණාට මතක ඇති උඩ ඉඳන් පහළට. එතකොට මෙයා මේ Fibonacci golden pocket area එකට නැත්තම් 0.7786 zone එක touch කරලා පහළට එන්න පුළුවන් කියලා ඉතින් කතා කළ විදිහට Fibonacci golden pocket එකෙන් price reject වෙලා තියෙනවා. එතකොට මම target කරන්නේ මෙයාගේ market structure එකට අනුව ගත්තොත් ඊළඟට මෙයා කරන්න ඕනේ දේ තමයි මේ යට low එකට වඩා පහළින් low එකක් හදන්න ඕනේ. හරි. එතකොට මෙයා ගොඩක් දුරට මේ low එක කියන්නේ වට බලන්න පුළුවන් daily chart එකේ අපි මේක mark කරලම තියාගමු. සමාවෙන්න. ඒ වෙන්න ඕනේ දේ තමයි 2.185ට වඩා පහලින් candle එකක් close වෙන්න ඕනේ. ඕක 100%ක් නිවැරදි නොවෙන්න පුළුවන්. හැබැයි ලොකු chance එකක් තියෙනවා එතනින් පහල candle එකක් close වෙන්න. එතකොට දැනට RSI ගැන බැලුවොත් RSI එකේ තියෙන්නේ 56, 21 එකේ තියෙන්නේ 44. හරි. එතකොට ওই setup එකත් එක්ක තාම RSI 21 oversold වෙලා නැහැ. ඒ නිසා සැලකිය යුතු correction එකක් market එකේ එන්න පුළුවන්. එතකොට daily chart එක, weekly chart එක, monthly chart එක high time frame වල අපිට බලන්න පුළුවන් දේ තමයි මාකට් එක තව පහලට සෙල් වෙන්න පුළුවන් කියන දේ. එතකොට ඒකත් එක්ක අපි 1 hour chart එකට ආවොත් gold වල gold 1 hour chart එකේ අපිට පේනවා පැහැදිලි divergence එකක් create වෙලා තියෙනවා. ඔයාලට මතක ඇති මෙතන high point ගැන කතා කරා. ඒවත් එක්ක price action එකේ up එකක් RSI momentum indicator එකේ drop එකක්. එතකොට ඒ divergence එකත් එක්ක මේ තියෙන අපේ sell entry එක ඔයාලට බලන්න පුළුවන් 2048 ඉඳන් 2030ටම strong drop එකක් ඇවිල්ලා තියෙනවා. හරි. එතකොට ඔය setup එකත් එක්ක තමයි අපි දැනට ඉන්නේ market එකේ. දැන් තියෙන level එක අපිට බලන්න පුළුවන් 5 minute chart එකේ අපි අර කතා කර zone ටික. එතකොට 1 hour chart එකේ කියලා විශේෂයෙන් මෙතන කතා කරන්න දෙයක් නෑ. ඔයාලට පේනවා market එක trend line එකක් base කරන් up වෙලා තියෙනවා. එතකොට මේ area එකේ මොනවද හැදෙන්නේ? liquidity. එතකොට මෙතනින් ගත්ත buy entry ටිකේ liquidity hunt කරන්නත් එක්ක market එක strong sell එකක් එන්න පුළුවන්. ඒ නිසා කිසිම වෙලාවක උඩින්ම ගත්ත sell entry ටික close කරන්න එපා. මං hold කරන් ඉන්න කියලා තියෙන entry ටික ඒ විදිහටම hold කරන් ඉන්න stop loss entry එකට අරගෙන ඒ වගේම confirmation එක මෙන්න මේ zone එකෙන් අපි confirm sell එකක් තව ගන්න. හරි මං හිතනවා පැහැදිලි වෙන්න ඇති කියලා overall gold market එකේ කොයි වගේ background එකක්ද තියෙන්නේ කියලා. ඒ වගේම entry ගන්නවා නම් කොයි වගේ key level ද monitor කරන්න ඕනේ කියලා. එතකොට 2033 ආසන්නයෙන් ගත්ත buy එක දැනට සැලකිය යුතු profit එක කරන් වෙනවා. මෙයා නැවත පහළට ආවොත් ඒ කියන්නේ පොඩි divergence එකක් හදන්න පොඩ්ඩක් up වෙලා නැවත පහළට ආවොත් මේ zone එකෙන් නැවත bounce වෙන්න පුළුවන්. එහෙම වුණොත් මේ විදිහටම ඔයාලා video එක දාද්දිත් මේ වගේ divergence එකක් valid තිබ්බොත් ඔයාලට පුළුවන් බොහොම පොඩි stop loss එකක් එක buy එකක් ගන්න බලන්න. හැබැයි risk එකක් තියෙනවා buy එක. පුළුවන් තරම් try කරන්න මේ වෙලේ market එකට correction එකක් එන්න දීලා strong sell එකකටම set වෙන්න. හරි මං හිතනවා පැහැදිලි වෙන්න ඇති කියලා. ඉතින් අපි මේ වීඩියෝ කිවර කරන්න කලින් අද දවසේත් යමු ඩික්සි. එහෙම නැතිනම් US ඩොලර් කරන්සි ඉන්ඩෙක්ස් එකට මොකද වෙලා තියෙන්නේ? අපි ඊයේ කතා කළ දේවල් එක්ක මාකට් එක රිකවර් වෙලා තියෙනවද කියලා. ඉතින් ඔන්න කියන්න සතුටුයි ඊයේ දවසේ අපි කතා කළ දේවල් එක්ක මාකට් එකේ ඔයාලට මතක ඇති මම ලයින් දෙකක් ප්ලේස් කරා. හරි ඊයේ වීඩියෝ එකේ මේ ගැන අපි කතා කරානේ. එතකොට 103.573 103.299 කියන මේ ඩික්සි චාට් එක ගැන තිබුණු මේ සෙටප් එක ගැන කතා කරා. එතකොට ඊයේ දවසේ සැලකිය යුතු විදිහට මේකේ කැන්ඩල් එක ක්ලෝස් වෙලා නැහැ. හැබැයි දැන් ඔයාට පේනවා ජනවාරි 31 බදාදා 7:30ට මේ ක්ලෝස් වෙච්ච කැන්ඩල් එක ඔයාට පේනවා මේ උඩ high එක break කරලා තියෙනවා. ඉතින් දැන් බය නැතුව ට්‍රේඩ් එක hold කරන්න පුළුවන් sell entry ටික. මෙයා ගොඩක් දුරට market එක අද දවසේ ඉවර වෙනකොට target එක තියෙන්නේ
එකසිය තුනයි අටසිය දහය එකසිය තුනයි නමසිය පහ කියන මේ කී රිසිස්ටන් එක බ්‍රේක් කරයි. හරි මෙයා මේක බ්‍රේක් කරයි කියන්නේ ගෝල්ඩ් එක අනිවාර්යෙන් 2000 කිට්ටුවටම සෙල් වෙන්න ලොකු චාන්ස් එකක් තියෙන නිසා ඒ ගැන අවධානයෙන් සෙල් එන්ට්‍රි ටික හෝල්ඩ් කරන්න. හරි. ඊළඟ දේ තමා ඩික්සි වලත් මන්ත්ලි චාට් එකට આવොත්. මොකද අපි ඒ ගැනත් අනිවාර්යෙන් බලන්න ඕන ඩික්සි එක මොකක්ද වෙලා තියෙන්නේ කියලා මන්ත්ලි චාට් එකේ. හරි. සමාවෙන්න. ඩික්සි මන්ත්ලි චාට් එකට આવොත් ඔයාලට පේනවා මෙතන පැහැදිලි ඩයිවර්ජන්ස් එකක් ක්‍රියේට් වෙලා නැහැ. හරි. එතකොට ඩික්සි එක වීක් වෙන්න තව ටෙක්නිකලි ගත්තොත් ලොකු මූවමන්ට් එකක් කියන්න තියෙනවා. මොකද ඔයාලට බලන්න පුළුවන් ඩොලර් කරන්සි ඉන්ඩෙක්ස් එක ගොඩක් ස්ට්‍රෝං වෙලා තිබිලා තමයි මේ මාසෙ කීපයක් පහළට ඩ්‍රොප් වෙලා තියෙන්නේ. එතකොට මම ටාගට් කරන්නේ මෙයා අප් වෙන්න තියෙන ප්‍රධාන චාන්ස් ටික තමයි එකක් මේ ලෙවල් එකේ. එතකොට මන්ත්ලි චාට් එකේ ඩයිවර්ජන්ස් එකක් හැදෙන්න නම් මේ හයි එකත් එක්ක මෙයාට සිද්ධ වෙනවා මේ හයි එක කිට්ටුවටම අප් වෙන්න. හරි. එතකොට මේක උපකල්පනයක් විතරයි. දැන් මේකට කලබල වෙලා එන්ට්‍රි ගන්න කියන එක නෙමෙයි. එතකොට ඔයාලට බලන්න පුළුවන් 109 113 වගේ සෝන් උඩ තියෙනවා. හරි. ඒ වගේම තව මේ වගේ සෝනුත් තව උඩ තියෙනවා. ඒ කියන්නේ 105 107 වගේ. එතකොට මාකට් එක මේ වගේ තැනකට අප් වෙනවයි කියන්නේ ගෝල්ඩ් එක අනිවාර්යෙන් සැලකිය යුතු සෙල් එකක් යන්න ඕනේ. හරි. මොකද මෙතන පැහැදිලි ඩයිවර්ජන්ස් එකක් තාම ක්‍රියේට් වෙලා නැති නිසා. ඔයාලට පේනවා ඒ වගේ ඩයිවර්ජන්ස් එකක් ක්‍රියේට් වුණු වෙලාවක කොහොමද ඩික්සි එක හැදිලා තියෙන්නේ කියලා. හරි. මෙතන මාකට් එකේ ඔයාලට බලන්න පුළුවන් මුලින්ම ඩයිවර්ජන්ස් එකක් හැදිලා තියෙනවා මේ කැන්ඩල් දෙකේ. හරි. ප්‍රයිස් ඇක්ෂන් එකේ අප් එකක් ඊට සාපේක්ෂව RSI මොමන්ටම් ඉන්ඩිකේටර් එකේ සෙල් එකක් එක්ක ඔන්න ඩයිවර්ජන්ස් එකක් ක්‍රියේට් වෙලා තියෙනවා. මාකට් එක මාස කීපයක්ම පහළට ඇවිල්ලා තියෙනවා. ඇවිල්ලා නැවත රිකවර් වෙලා ආයෙ උඩට ඇවිල්ලා තියෙනවා. මේ තුන් පාරක්ම ටච් වෙලා තියෙනවා. එතකොට නැවත ඩයිවර්ජන්ස් එකක් ක්‍රියේට් වෙලා තියෙනවා. ඒ ඩයිවර්ජන්ස් එකත් එක්ක ඔයාලට බලන්න පුළුවන් 102 ගණන් වල තිබුණු ප්‍රයිස් එක ඩ්‍රොප් වෙලා තිනවා 88ට. හරි අපි කතා කරන්නේ ඩොලර් කරන්සි ඉන්ඩෙක්ස් එකේ. එතකොට මේ සෙටප් එකත් එක්ක මාකට් එක ස්ට්‍රෝං සෙල් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේම මම ටාගට් කරන්නේ හරි මෙතනිනුත් RSI 21 එකේ ක්‍රොස් එකත් එක්ක මාකට් එක පහළට වැටලා තිනවා. හැබැයි දැන් රිකවරි එකක් අරන් තිනවා. දැන් අපි බලන්න ඕනේ මේ තියෙන සෙටප් එකත් එක්ක මාකට් එක සැලකිය යුතු අප් එකක් යන්න ඕනේ. එතකොට ඩික්සි එක මම ටාගට් කරන්නේ මේ මාසේ බූලිෂ් කැන්ඩල් එකක් විදිහට ක්ලෝස් වෙයි කියන එක. එතකොට ඩික්සි එක බූලිෂ් කියන්නේ ගෝල්ඩ් එක අනිවාර්යෙන් බෙයරිෂ් කැන්ඩල් එකක් විදිහට තමයි ක්ලෝස් වෙන්න ඕනේ. එතකොට මෙයාගේ ඩයිවර්ජන්ස් එකක් මන්ත්ලි චාට් එකේ හැදුවොතින් මාකට් එක නැවත පහළට වැටෙන්න පුළුවන්. හරි. එතකොට ෆිබොනාචි ටූල් එක දැම්මොත් මන්ත්ලි චාට් එකට ලෝ එකේ ඉඳන් හයි එකට ඔයාලට පේනවා ෆිබොනාචි 0.5 ලෙවල් එක තමයි දැනට හෝල්ඩ් කරන් ඉන්නේ. හරි. එතකොට ලොකු chance එකක් තියෙනවා මෙයා මෙතනින් අප් වෙන්න. මෙයා මෙතනින් break out කරන් පහළට આવොත් ඊළඟට අපිට target තියෙන්නේ Fibonacci golden pocket area එක. හරි. ඒ නිසා ලොකු chance එකක් තියෙනවා මේ market එක මෙතනින්ම අප් වෙලා bounce වෙන්න. මං හිතනවා ඔන්න පැහැදිලි වෙන්නේ නැති කියලා කියපු දේවල්. ඔය කියපු දේවල් එක්ක gold chart එකේ බොහොම කල්පනාවෙන් පරිස්සමින් trade කරන්න හිතලා entry ගන්න යන්න එපා. confirmation එක්ක හැම වෙලෙම entry ගන්න. හරි මොකද ගොඩාක් අයට වෙන දෙයක් තමයි හරි දැන් මාකට් එක buy වෙයි දැන් මාකට් එක sell වෙයි කියලා හිතලා entry ගන්නවා Tamanට හිතලා හරි Tamanට හිතන දේ මාකට් එකේ කරන්න එපා Tamanට හැදෙන confirmation එක entry ගන්න හරි මම හිතනවා පැහැදිලි වෙන්නේ නැති කියලා එතකොට buy setup එක වට පේනවා දැන් pip 10ක විතර profit එකේ run වෙනවා ඉතින් මේකත් ඉවසීමෙන් hold කරන් ඉන්න මේ වගේ තැනකට correction එකක් දුන්නාම buy නැතුව sell එකක් ගන්න stop loss එකක් එක්ක හරි එහෙනම් මං හිතනවා මං ඔයාලා වෙනුවෙන් කරන්න තියෙන සපෝට් එක උපරිමෙන් දෙනවා කියලා. එතකොට තාමත් loss විදිහට ඉන්න කට්ටිය කලබල වෙන්න එපා. මං දැක්ක 100 ගණනක් දාලා තියෙනවා තාමත් පොඩි loss එකක ඉන්නේ කියලා. ඉතින් ඒක හිමීට recover කරමු. දෙන updates හරියට පිළිපදින්න. stop loss entry එක ගන්න කිව්වම ගන්න, profit එකෙන් close කරගන්න කිව්වම close කරගන්න. ඔයාලගේ confirmation උත් එක්ක. ඒ වගේම මම setup එකක් දුන්නාම ඔයාලගේ confirmation වලටත් ඒක set වෙනවා නම් එතනින් entry එක ගන්න. හරි risk එක manage කරගන්න stop loss එකක් එක්ක අපිට 100ට 100ක් profit වෙන්න entry ගන්න බෑ trading වල reality එක ඒක මං හැමදාම කියනවනේ එතකොට මම දෙන හැම signal එකම profit වෙන්නේ නැහැ මම 100ට 100ක් win rate එක කියලා කියලත් නැහැ එතකොට අපි බලන්න ඕනේ අපේ setup එක manage කරගෙන confirmation එක හරිම තැන් වලින් entry ටික ගන්න එහෙනම් පරිස්සමින් trade කර යන්න යාළුවෝ සියලු දෙනාටම ජය වේවා ඒ වගේම අපි අලුත් මාසෙකින් පෙබරවාරි මාසේ පළවෙනිදා හෙට වීඩියෝ එකෙන් හම්බෙමු. එහෙනම් සියලු දෙනාටම ජය වේවා.